හරි ඇහෙනව නේද ඔයාලට? හරි. එතකොට අපි කිව්වා මේ න්‍යෂ්ටිය ඇතුලේ තියෙනවා ප්‍රධාන වශයෙන්ම වර්ණ දේහ කියලා දෙයක්. හරිද? නැත්නම් ක්‍රොමැටින්. මේ ක්‍රොමැටින් තමයි වර්ණ දේහ බවට පත් වෙන්නේ. හරිද? එතකොට ජීවි විශේෂයක් ගත්තාම මේ ජීවි විශේෂය අනුව එයාගේ තියෙන වර්ණ දේහ සංඛ්‍යාව වෙනස් වෙනවා. හරිද? හරි. එතකොට අපි ගත්තොත් මිනිස්යාගේ නැත්නම් මිනිසාගේ තියෙනකො වර්ණ දේහ 46ක්. එහෙම නැත්නම් යුගල් 23ක් තියෙනවා. මේ යුගල් 23න් 22කටම අපි කියනවා දෛහික වර්ණ දේහ කියලා. ඒ කියන්නේ අපේ සාමාන්‍ය ලක්ෂණ රඳාපවතින්නේ මෙන්න මේ දෛහික වර්ණ දේහ මත. හරිද? ඊට අමතරව එක වර්ණ දේහ යුගලයක් අපි කියනවා ලිංග වර්ණ දේහ යුගලයක් කියලා. මෙන්න මේ ලිංග වර්ණ දේහ යුගලයෙන් තමයි ස්ත්‍රී පුරුෂ බව තීරණය වෙන්නේ. හරි. එතකොට මෙන්න මේ න්‍යෂ්ටිය අපට ඊටාම වැදගත්. හරිද? මෙයාගෙන් තමයි අපේ ආවේනික ලක්ෂණ පරම්පරාවෙන් පරම්පරාවට ප්‍රේෂණය කිරීම, සංචිත කිරීම, ඊට පස්සේ සෛලීය ක්‍රියා පාලනය සිදු කිරීම මෙන්න මේ න්‍යෂ්ටිය මගින් තමයි සිද්ධ කරන්නේ. හරිද? හරි. ඊළඟට අපි කතා කරමු ඊළඟට තියෙන ප්‍රධාන ඉන්ද්‍රිකාව. හරිද? මෙන්න මේක මම උන්න න්‍යෂ්ටිය කියලා. ඊළඟට තියෙනවා මොකක්ද? මයිටොකොන්ඩ්‍රියම්. මයිටොකොන්ඩ්‍රියම්. හරිද? මෙන්න මේ මයිටොකොන්ඩ්‍රියම් අපි හඳුන්වනවා සෛලයක තියෙන ජව පොළවල් විදිහට. එහෙම නැත්නම් පවර් ප්ලාන්ට් එකක් කියලා හඳුන්වන්නත් පුළුවන්. ඒ කියන්නේ අපේ මේ ක්‍රියාකාරීත්වය සඳහා අවශ්‍ය ශක්තිය නිපදවන්න මෙන්න මේ කියන මයිටොකොන්ඩ්‍රියම තුල. හරිද? සාමාන්‍යයෙන් අපේ ක්‍රියා වේගයෙන් ක්‍රියාත්මක වන සෛල වල තියෙන මයිටොකොන්ඩ්‍රියා සංඛ්‍යාව වැඩි. හරිද? මොකද ටට්ටක් ගාලා දැන් හිතන්න අපි මාංශ පේශි වල අපි මොකක් කර ක්‍රීඩා තරඟෙදී දුවන්න ඕන. දුවන්න ඕන වෙච්චම මොකද වෙන්නේ? ඒ සෛල වලට ගොඩාක් ශක්තිය අවශ්‍යයි. එතකොට මෙන්න මේ මයිටොකොන්ඩ්‍රියම් ඇතුලේ තමයි ඒවට අවශ්‍ය ශක්තිය නිපදවන්නේ. අපි කියනවා පරිවෘත්තීය ශක්තිය නැත්නම් ATP කියලා. මෙන්න මේ ATP නිපද වෙන්නේ මෙන්න මේ කියන මයිටොකොන්ඩ්‍රියම තුල. හරිද? ඊට පස්සේ මයිටොකොන්ඩ්‍රියම් ඒ නිසා අපි සෛලය තුල තියෙන ජව පොළවල් විදිහටත් හඳුන්වනවා. හරිද? හරි. එතකොට ක්‍රියාකාරීත්වය වැඩි සෛල වල තියෙන මයිටොකොන්ඩ්‍රියා සංඛ්‍යාව වැඩි. මොකද නිපදවා ගන්න ඕන ශක්ති ප්‍රමාණය වැඩි නිසා. හරිද? ඊළඟට තියෙනවා ගොල්ගි සංකීර්ණ. මේ ගොල්ගි සංකීර්ණ වලින් පුතේ කරන්නේ ප්‍රධාන වශයෙන්ම ශ්‍රාවී ද්‍රව්‍ය නිපදවීම හා අසුරා තබා ගැනීම තමයි ගොල්ගි දේහ වලින් ප්‍රධාන වශයෙන්ම සිදු කරන්නේ. මෙන්න මේවා තනි පටලයකින්. දැන් අපි මේ මයිටොකොන්ඩ්‍රියම් ගත්තොත් එහෙනම් මේ මයිටොකොන්ඩ්‍රියම් නම් පුතේ පටල දෙකක් තියෙනවා. අපි ඒකට කියනවා ද්විපටලමය ඉන්ද්‍රිකාවක් කියලා. නමුත් මේ ගොල්ගි දේහ වගේ තියෙන එක පටලයයි. ඒ නිසා අපි කියනවා තනි පටලමය ඉන්ද්‍රිකාවක් කියලා. හරිද? එතකොට මේ ගොල්ගි දේහවල ශ්‍රාවී ද්‍රව්‍ය නිපදවීම ඒ වගේම සංචිත කිරීම තමයි සිදු වෙන්නේ. මෙන්න මෙයාලගේ මෙන්න මේ තියෙන ආශයිකා මගින්. අපි මෙන්න මේකට කියනවා ආශයිකා කියලා. හරිද? මේ ගොල්ගි දේහ කියන්නේ තැටි වැනි ව්‍යුහයක් තියෙනවා. හරිද? ගොල්ගි දේහ වල තියෙන්නේ තැටි වැනි ව්‍යුහයක්. මේවා එක ළඟ කිහිපයක් තියෙනවා මේ තැටි වැනි ව්‍යුහ. හරිද? ඒවා ළඟම තියෙන මේ රවුම් බෝල වගේ වට කියනවා අපි ආශයිකා කියලා. එතකොට මේ වගේ ශ්‍රාවී ද්‍රව්‍ය නිපදවීම සහ අසුරා තබා ගැනීම තමයි සිද්ධ කරන්නේ. ඊට අමතරව මේ ආශයිකා කියන ඒවා මගින් මේ ශ්‍රාවී ද්‍රව්‍ය යම් යම් තැන් වලට පරිවහණය කිරීමත් සිද්ධ කරන්න පුළුවන්. හරි. එතකොට ඊළඟට අපිට තියෙනවා අන්තර්ප්ලාස්මීය ජාලිකා. හරිද? මෙන්න මේ අන්තර්ප්ලාස්මීය ජාලිකා. හරිද? මේවා ප්‍රධාන වශයෙන්ම අන්තර්ප්ලාස්මීය ජාලිකා කොටස් දෙකක් තියෙනවා. මොකක්ද? සිනිඳු අන්තර්ප්ලාස්මීය ජාලිකයි රළු අන්තර්ප්ලාස්මීය ජාලිකයි. හරිද? මෙන්න මේ රළු අන්තර්ප්ලාස්මීය ජාලිකාවල බාහිර පෘෂ්ඨයට මෙන්න මේ රයිබෝසෝම කියන ඒවා සම්බන්ධ වෙලා තියෙනවා. හරිද? ඒ නිසා තමයි මේවට රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා කියන්නේ. ඒ කියන්නේ අන්තර්ප්ලාස්මීය ජාලිකා වර්ග දෙකක් තියෙනවා මොනවද? සිනිඳු අන්තර්ප්ලාස්මීය ජාලිකයි රළු අන්තර්ප්ලාස්මීය ජාලිකයි. හරිද? හරි. එතකොට මේ රළු අන්තර්ප්ලාස්මීය ජාලිකාවල පෘෂ්ඨයට සම්බන්ධ වෙලා තියෙනවා රයිබෝසෝම. ඒ නිසා තමයි ඒවට රළු ගතියක් ලැබිලා තියෙන්නේ. ඒ නිසා අපි ඒවට කියනවා රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා කියලා. හරිද? ඊට පස්සේ මේ සිනිඳු අන්තර්ප්ලාස්මීය ජාලිකා කියන ඒවා සාමාන්‍ය නල වගේ ව්‍යුහයක් තියෙන එකට තමයි
මෙන්න මේ විදිහට. හරිද? මෙන්න මේ විදිහට සියුම් නල වැනි ව්‍යුහයකට තමයි අපි කියන්නේ සිනිඳු අන්තර්ප්ලාස්මීය ජාලිකා කියලා. හරිද? මෙන්න මේ රළු අන්තර්ප්ලාස්මීය ජාලිකාවල කෘත්‍යය වෙන්නේ මොකක්ද? ප්‍රෝටීන පරිවහනය කිරීම. රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා වලින් තමයි ප්‍රෝටීන පරිවහනය සිද්ධ කරන්නේ. හරිද? ඊළඟට සිනිඳු අන්තර්ප්ලාස්මීය ජාලිකා ගත්තොත් ඒ කට්ටිය ලිපිඩ සහ ස්ටෙරොයිඩ් වර්ග නිපදවලා පරිවහනය කිරීම සිදු කරනවා. මතක තියාගන්න. එතකොට රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා වලින් ප්‍රෝටීන තමයි පරිවහනය කරන්නේ. එතකොට සිනිඳු අන්තර්ප්ලාස්මීය ජාලිකා වලින් නම් ලිපිඩ තමයි පරිවහනය කරන්නේ. හරිද? රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා වලින් ප්‍රෝටීන පරිවහනය කරනවා. සිනිඳු අන්තර්ප්ලාස්මීය ජාලිකා වලින් ලිපිඩ වර්ග පරිවහනය කිරීම තමයි සිදු කරන්නේ. හරිද? ඊළඟට අපිට අවසානට වෙනවා මේකේ තියෙන ඉන්ද්‍රිකා වර්ගය රයිබසෝම. හරිද? රයිබසෝම කියන්නේ පුතේ මෙන්න මේ වගේ ඛණ්ඩිකා දෙකක් සහිත. හරිද? මෙන්න මේ වගේ පොඩි ඉන්ද්‍රිකාවකට තමයි රයිබසෝම කියලා හඳුන්වන්නේ. මේක උප ඒකක දෙකකින් සමන්විත වෙනවා. හරිද? රයිබසෝම ගත්තොත් උප ඒකක දෙකක් වෙනවා. ඒ කියන්නේ පොඩි කොටසකිනුයි ලොකු කොටසකිනුයි තමයි සමන්විත වෙන්නේ. හරිද? මෙන්න මේවා සයිලෝප්ලාස්මේ නිදහසේ විසිරලා තියෙනවා මෙන්න මේ විදිහට. හරිද? මෙතන මේ එකක් නෙමෙයි ගොඩක් තියෙනවා. හරිද? මෙයාලා ඊටාම චූටි. හරිද? සයිලෝප්ලාස්මේ පුරා විසිරීලා තියෙනවා. හරිද? ඊට අමතරව රළු අන්තර්ප්ලාස්මීය ජාලිකාවලට සම්බන්ධ වෙලා රළු අන්තර්ප්ලාස්මීය ජාලිකාවල පෘෂ්ඨයට සම්බන්ධ වෙලා තියෙනවා. හරිද? එතකොට රයිබෝසෝම කියන්නේ ඛණ්ඩිකා දෙකකින් සමන්විත වන සෛලීය උප ඒකකයක්. හරිද? මෙයාගේ කෘත්‍යය තමයි ප්‍රෝටීන සංශ්ලේෂණය සඳහා ස්ථාන සැපයීම. හරිද? එතකොට මේ රයිබෝසෝම වල කෘත්‍යය තමයි ප්‍රෝටීන සංශ්ලේෂණය සඳහා ස්ථාන සැපයීම. හරිද? මෙයාලා සයිලෝප්ලාස්මේ විසිරලා තියෙනවා. ඊට අමතරව මේ රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා වලට සම්බන්ධ වෙලා තියෙනවා. හරිද? ඊළඟට මෙන්න මේ ශාක සෛල වල පමණක් අන්තර්ගත වන ව්‍යුහයක් තියෙනවා හරිත ලව කියලා. ඔයාලා දන්නවා දැන් හරිත ලව වලින් මොකද කරන්නේ කියලා. මොකද කරන්නේ හරිත ලව වලින්? ආදිත්‍ය මොකද කරන්නේ හරිත ලව වලින්? ශාක ප්‍රභා සංශ්ලේෂණ. ශාක ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ කරන්නේ හරිත ලව මගින්. හරිද? ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ මොකක්ද? ශාක තමන්ට අවශ්‍ය ආහාර නිෂ්පාදනය කර ගැනීමේ ක්‍රියාවලිය තමයි ප්‍රභා සංශ්ලේෂණය කියලා අපි හඳුන්වන්නේ. එතකොට මේ ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ හරිත ලවය තුල. හරිද? හරිත ලවය තුල තමයි ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ වෙන්නේ. මේ හරිත ලවය එතකොට සත්ත්ව සෛල වල අන්තර්ගත වෙන්නේ නැහැ. ශාක සෛල වල විතරයි අන්තර්ගත වෙන්නේ. හරිද? ඊළඟට මේ ශාක සෛල වල තියෙන අනිත් ව්‍යුහය තමයි මෙන්න මේ කියන මොකක්ද? රික්තය. හරිද? මම කිව්වා මේ රික්තයේ තියෙන බාහිර පටලය අපි හඳුන්වනවා කිව්වා ථානක්ලාස්ටය. ඇතුලේ තියෙන එකට කියනවා කිව්වා මොකද්ද? සෛල යුෂය. හරිද? මෙන්න මේ දෙකටම තමයි අපි කියන්නේ එතකොට රික්තය කියලා. හරිද? ශාක සෛල වල මැදේ තියෙන විශාල රික්තයක්. හරිද? මෙන්න මේ රික්තයේ ඇතුළ පිරලා තියෙන්නේ මොකෙන්ද? සෛල යුෂයෙන්. හරිද? මේකේ පිටත සීමාව අපි කියනවා ථාන ප්ලාස්ටය කියලා. මෙන්න මේ සෛල යුෂයේ හරිද? විවිධ වර්ණක අයන වර්ග දිය වෙලා තියෙනවා. හරිද? විවිධ වර්ණක සහ අයන වර්ග දිය වෙලා තියෙනවා. දැන් ඔයාලා දැකලා ඇති බීට් කපද්දි මොකද වෙන්නේ? බීට් කපලා වතුරට දාපුවම වතුරේ මොන පාටද? රතු පාට. එලි පාට වෙනවා. රතු පාට. රතු පාට වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ බීට් වල තියෙන්නේ මෙන්න මේ සෛල යුෂයේ ඇතුලේ තියෙන යුෂ වර්ණකයක්. හරිද? අන්න ඒක නිසා තමයි ওই බීට් කපද්දි මේ කැපෙනවා. මේ මොකද්ද? ථාන ප්ලාස්ටේ කැපිලා සෛල යුෂය එළියට එනවා. හරිද? අන්න ඒක රතු පාටයි. ඒකේ රතු පාට වර්ණක තමයි තියෙන්නේ. ඒ නිසා තමයි ඒක රතු පාට වෙලා තියෙන්නේ. එතකොට මෙන්න මේ රික්තක යුෂය තමයි ඒ බීට් කියන එක රතු පාටට තියෙන්නේ. හරිද? එතකොට මෙන්න මේ
සෛල යුෂය. අපි කියනවා රික්තය නැත්නම් රික්තයේ පිටත සීමාව තාන ප්ලාස්ටික් කියලා ඇතුළේ තියෙන එකට සෛල යුෂය කියලා. මෙන්න මේ සෛල යුෂය විවිධ අයන ලවණ වර්ග දිය වෙලා තියෙනවා. ඒ නිසා විවිධ වර්ණ ලැබිලා තියෙනවා. හරිද? එතකොට මෙන්න මේ රික්තය වැදගත් වෙනවා ප්‍රධාන වශයෙන්ම මොකටද? සෛලවල ජල තුල්‍යතාවය පවත්වා ගැනීමට. හරිද? ජල තුල්‍යතාවය පවත්වා ගැනීමට රික්තක යුෂය නැත්නම් සෛල යුෂය දායක වෙනවා. ඊට අමතරව සන්ධාරණය පවත්වා ගැනීමටත් මෙන්න මේ කියන රික්තය දායක වෙනවා. හරිද? එතකොට සෛලවල තියෙන ඉන්ද්‍රිකා ගැන කතා කරද්දී ওই ටික තමයි ප්‍රධාන වශයෙන්ම දැනගන්න ඕන. හරිද? හරි. මම අය පාරක් සාරාංශ කරලා ඕනනම් චුට්ටක් එකපාරක් කියන්න. හරි. මුලින්ම 1665 දී. හරිද? රොබර්ට් හුක් විසින් එයාම නිෂ්පාදනය කරපු අන්වීක්ෂයකින් කිරලැබයක ඡේදයක් පරීක්ෂා කළා. එතකොට දැක්කා මේ වදයක කුටීර වගේ ව්‍යුව. ඊට පස්සේ මෙයා මේවා හැඳින්නුවා සෛල කියලා. ඊට පස්සේ 1838 වගේ කාලය වෙද්දී මේ විද්‍යාඥයෝ විසින් සාකවල කොටස් ඊට පස්සේ සත්තුන්ගේ කොටස් අන්වීක්ෂ වලින් නිරීක්ෂා කරලා සෛල වාදයක් ඉදිරිපත් කරා. මේ සෛල වාදයේ කරුණු තුනයි. ජීවීන්ගේ ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකයේ සෛල. ඊට පස්සේ අලුත් සෛල ඇති වෙන්නේ කලින් තිබිච්ච සෛල වලින්. සියලුම ජීවීන් සෛල වලින් ගොඩනැගිලා තියෙන සෛල එකකින් හරි වැඩි ගන්නකින් හරි ගොඩනැගිලා තියෙනවා. හරිද? ඊට පස්සේ අපි කතා කරා සෛලවල ව්‍යුහය. මෙන්න මේ සෛලවල ව්‍යුහය කතා කරද්දී අපේ අධ්‍යයනයේ පහසුව සඳහා අපි සෛලයක් ගොඩනගා ගන්නවා. මෙන්න මේ සෛලයේ හැම සෛලයකම තියෙන ඉන්ද්‍රිකා අන්තර්ගත වෙනවා. හරි. අන්න එහෙම අපි හැම සෛලයකම තියෙන ඉන්ද්‍රිකා එක සෛලයකට දාලා හදාගත්ත සෛලයට කිව්ව මොකක්ද? දර්ශීය සෛලයක් කියලා. එතකොට මේ දර්ශීය සෛල වල ප්‍රධාන වශයෙන්ම දෙකක් තියෙනවා කිව්වා. පළවෙනි එක තමයි දර්ශීය සත්ව සෛලය. ඊළඟට දර්ශීය ශාක සෛලය. හරිද? ඊට පස්සේ අපි කතා කරා මේ දර්ශීය ශාක සෛලයක සහ සත්ව සෛලයක තියෙන වෙනස්කම්. ඒ අර්ථයේදී අපි කිව්වා දර්ශීය ශාක සෛලයක්. නැත්නම් ශාක සෛලයක බාහිර ඉන්න සෛල බිත්තියක් තියෙනවා කිව්වා. සත්ව සෛල බිත්තියක් නැහැ කිව්වා. හරිද? ඊට පස්සේ ශාක සෛල මැදේ විශාල රික්තයක් තියෙනවා කිව්වා. හරිද? සත්ව සෛල රික්තයක් අන්තර්ගත වෙන්නේ නැහැ කිව්වා. එහෙම නැත්නම් කුඩා රික්තක තමයි දැක ගන්න හම්බෙන්නේ කියලා කිව්වා. හරිද? ඊට පස්සේ තව මොනවද කතා කරේ? ශාක සෛල වල හරිත ලව තියෙනවා කිව්වා. සත්ව සෛල වල හරිත ලව අන්තර්ගත වෙන්නේ නැහැ කිව්වා. ඊට පස්සේ අපි කතා කරා මෙන්න මේ තියෙන ඉන්ද්‍රිකාවල ව්‍යුහය. ඒ අර්ථය ඉස්සරලාම අපි සෛල බිත්තිය කතා කරා. ඊට පස්සේ සත්ව සෛල වල ප්ලාස්ම පටලය ගැන කතා කරා. ඊට පස්සේ න්‍යෂ්ටිය ගැන කතා කරා. මේ න්‍යෂ්ටිය අපි කිව්වා ප්‍රවේණික ද්‍රව්‍ය සංචිත කිරීම, නැත්නම් ගබඩා කිරීම, සම්ප්‍රේෂණය, සෛලීය ක්‍රියා පාලනය න්‍යෂ්ටිය මගින් සිදු කරනවා කියලා. හරිද? ඊළඟට අපි කතා කරා මයිටොකොන්ඩ්‍රියා ගැන. මෙන්න මේවා සෛල වල තියෙන ජව පොළවල් කියලා කිව්වා. නැත්නම් පවර් ප්ලාන්ට් කිව්වා. මේ වගේ ජීවීන්ට අවශ්‍ය ශක්තිය නිපදවනවා කියලා කිව්වා. හරිද? ඊට පස්සේ ගොල්ගි දේහ ගැන කතා කරා. මේ වගේ ශ්‍රාවී ද්‍රව්‍ය අසුරා නිෂ්පාදනය සහ අසුරා තබා ගැනීම සිද්ධ කරනවා කියලා කිව්වා. හරිත ලව කතා කරා. හරිත ලව මගින් ප්‍රභා සංශ්ලේෂණය සිද්ධ කරනවා කියලා කිව්වා. ඊට පස්සේ අපි රයිබෝසෝම කතා කරා. මේ රයිබෝසෝම උපකණ්ඩිකා දෙකකින් සමන්විත වෙනවා කියලා කිව්වා. ප්‍රෝටීන සංශ්ලේෂණය සඳහා ස්ථාන සැපයීම රයිබෝසෝම මගින් සිදු කරනවා කියලා කිව්වා. හරිද? ඊට පස්සේ මේ අන්තර්ප්ලාස්මීය ජාලිකා ගැන කතා කරා. ඒ අර්ථයේ සින්දු අන්තර්ප්ලාස්මීය ජාලිකා, රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා කියන කොටස් දෙක කතා කරා. රළු අන්තර්ප්ලාස්මීය ජාලිකා වලින් ප්‍රෝටීන පරිවහනය, සින්දු අන්තර්ප්ලාස්මීය ජාලිකා මගින් ලිපිඩ පරිවහනයත් සිද්ධ කරනවා කියලා කිව්වා. එතකොට ඊට පස්සේ අපි පටල වර්ග කතා කරා. පූර්ණ පාරගම්‍ය නම් ඕන කෙනෙක්ට එන්න දෙනවා කිව්වා. හරිද? අපාරගම්‍ය නම් කිසි කෙනෙක්ට එන්න දෙන්නේ නැහැ කිව්වා. අර්ධ පාරගම්‍ය නම් තෝරා කීප දෙනෙක්ට එන්න දෙනවා කිව්වා. කීප දෙනෙක්ට එන්න දෙන්නේ නැහැ කිව්වා. වර්ණ පාරගම්‍ය නම් අවශ්‍ය දේවල් වලට විතරයි එන්න දෙනවා කියලා කිව්වා. ඔන්න ඔය විදිහට පටල වර්ග 4 ගැනත් අපි
කතා කරන්නේ. ඊළඟට අපිට මේකේ අවසාන කොටස කතා කරන්න තියෙන්නේ සෛල වර්ධනය සහ විභාජනය සම්බන්ධයෙන්. හරිද? එතෙන්ට එනකම් පාඩම් පැහැදිලිද? නදීෂ? ඔව් සර්. හරි. ඔව් සර්. හරි අහගන්න. අපි දැන් කතා කරමු සෛලයක වර්ධනය කියන්නේ මොකක්ද කියලා. හරිද? දැන් අපි දන්නවා ඔයාලගේ බර පොඩි කාලේ තිබිච්ච බරමද දැන්ටත් තියෙන්නේ? අපේ බර මොකද වෙන්නේ? අර පොඩි කාලේ ඉඳන් තිබ්බ බරට වඩා එන්න එන්න දවසින් දවස උස බර කියන ඒවා වැඩි වෙනවා. ඒතකොට වර්ධනය කියන්නේ ඕකද? දැන් අපි දන්නවා අපේ උස වැඩි වෙලා, බර වැඩි වෙලා ඊට පස්සේ හැම දෙයක්ම මොකද වෙලා තියෙන්නේ? අපේ ඉන්ද්‍රියකාමයේ ඇස් කන් නාසය මොකද වෙලා තියෙන්නේ? හැම දෙයක්ම වර්ධනය වෙලා තියෙන්නේ. හැබැයි මෙන්න මේ වර්ධනය කියන එකේ හරිම අර්ථ දැක්වීම තමයි මේක. මොකක්ද? වර්ධනයේදී හරිද? ප්‍රමාණයෙන් විශාල වෙලා කියන්නේ ප්‍රමාණයෙන් විශාල වෙන්න ඕන. හැබැයි අප්‍රතිවර්තී ලෙස. ඒ කියන්නේ හිතන්න දැන් චූටි කාලේදී මෙන්න මේ වගේ තියෙන සෛලයක් ටික දවසක් යද්දි මේ වගේ ලොකු වෙනවා. ඊට පස්සේ ආයෙත් මෙන්න මේ වගේ තත්ත්වයකටපත් වෙන්න පුළුවන්ද? මේ වගේ තත්ත්වයකටපත් වෙන්න බෑ. හරිද? ඒ කියන්නේ සෛලවල තියෙන වියලි බර හරිද? සෛලවල තියෙන වියලි බර අප්‍රතිවර්තී ලෙස වැඩිවීමට තමයි අපි කියන්නේ වර්ධනය කියලා. මොකක්ද? සෛලවල වියලි බර කියන්නේ මොකක්ද? හිරුනි මොකක්ද වියලි බර කියන්නේ? හේෂලා මොකක්ද මේ වියලි බර කියලා කියන්නේ? වියලි බර කියලා කියන්නේ දැන් ජලය අයින් කරපුවාම තියෙන බර. දැන් අපි දන්නවා මාළු ගත්තොත් එහෙම මාළු වල බර වෙනස්. කරෝල බර වෙනස්. අන්නේ මාළු වේලපුවාම තමයි කරෝල බවට පත් වෙන්නේ. ඒතකොට වියලි බර කියන්නේ අර කරෝල වල බරට. හරිද? ඒ වගේම තමයි අපේ වියලි බර කියන්නේ අපේ ශරීරයෙන් ජලය ඉවත් කරනවා. එතකොට අපේ තියෙන බරට තමයි අපි වියලි බර කියලා කියන්නේ. හරිද? ඒතකොට වර්ධනය කියලා කියන්නේ ජීවීන්ගේ මේ සජීව පදාර්ථවල වියලි බර ප්‍රත්‍යාවර්තී නොවන ලෙස වැඩිවීමට තමයි අපි කියන්නේ වර්ධනය කියලා. හරිද? හරි. ඔයාලා ලියලා තියෙන එක ලියා ගන්න ඕනේ. ලියා ගන්න ඕනද? හරි. ලියා ගන්න ඕන නම් ලියා ගන්න. සෛලයක වියලි බර. සෛලයක වියලි බර ප්‍රත්‍යාවර්තී නොවන ලෙස වැඩිවීම. සෛලයක වියලි බර ප්‍රත්‍යාවර්තී නොවන ලෙස වැඩිවීම අපි කියනවා වර්ධනය කියලා. හරිද? හරි. මෙන්න මේ සෛල වර්ධනයත් එක්ක සිද්ධ වෙනවා තව දෙයක්. හරිද? සෛල වර්ධනයත් එක්ක සිද්ධ වෙනවා තව දෙයක්. මොකක්ද? අපේ සෛල යම් යම් කාර්යයන් සඳහා හැඩ ගැසෙනවා. අන්න ඒකට අපි කියනවා මොකක්ද? විභේදනය කියලා. හරිද? සෛල වර්ධනය වීමත් සමග විවිධ කාර්යයන් සඳහා හැඩ ගැසෙනවා. ඒකට කියනවා විභේදනය කියලා. හරිද? ඔක්සිජන් පරිවහනය කරන්න, විස බීජ විනාශ කරන්න, ඊට පස්සේ රස හඳුනා ගන්න, ගඳ සුවඳ හඳුනා ගන්න, අන්න ඒ වගේ ක්‍රියාවන් සඳහා සෛල හැඩ ගැසෙනවා. අන්න ඒකට අපි කියනවා විභේදනය කියලා. විභාජනය නෙමෙයි විභේදනය. හරිද? ඒ වචන තුන ලියා ගන්නවා. මම හිතන්නේ විභේදනය කියන එක මම ප්‍රශ්නවල අහලත් නැහැ මේ ඒ නිසා ඔයාලා ලියා ගන්න. පළවෙනි එක තමයි වර්ධනය. වර්ධනය කියන්නේ සෛලවල වියලි බර ප්‍රත්‍යාවර්තී නොවන ලෙස වැඩිවීම. ඊළඟට විභේදනය. විභේදනය කියන්නේ සෛල වර්ධනයත් සමග විවිධ කාර්යයන් සඳහා හැඩ ගැසීම. සෛල වර්ධනයත් සමග විවිධ කාර්යයන් සඳහා හැඩ ගැසීම. විභේදනය කියලා කියන්නේ සෛල වර්ධනයත් සමග විවිධ කාර්යයන් සඳහා හැඩ ගැසීම. ඊළඟට තමයි සෛල විභාජනය.
මොකක්ද සෛල විභාජනය කියන්නේ නදීෂ? සෛල විභාජනය කියන්නේ ආදිත්‍ය? සෛල විභාජනය කියන්නේ මොකක්ද? සෛල විභාජනය කියලා කියන්නේ පුතේ සෛල බෙදීමෙන් නව දරු සෛල ඇතිවීම. හරි ලියා ගන්න එකක් සෛල විභාජනය. සෛල විභාජනය කියන්නේ මොකද්ද එතකොට? සෛල බෙදීමෙන් නව දරු සෛල ඇතිවීම. සෛල බෙදීමෙන් නව දරු සෛල ඇතිවීමට අපි කියනවා සෛල විභාජනය කියලා. හරිද? හරි. එතකොට අපි වචන තුනක් කතා කරා. වර්ධනය, විභේදනය, විභාජනය. වර්ධනය කියනවා සෛලවල වියලි බර ප්‍රත්‍යාවර්තී නොවන ලෙස වැඩිවීමට අපි කියනවා වර්ධනය කියලා. වර්ධනයත් එක්ක සෛල විවිධ කාර්යයන් සඳහා හැඩ ගැසෙනවා. උදාහරණ තමයි ඔක්සිජන් පරිවහණයට, විස බීජ විනාශ කිරීමට, රස හඳුනා ගැනීමට, ගඳ සුවඳ හඳුනා ගැනීමට. හරිද? ඒ විවිධ කාර්යයන් සඳහා හැඩ ගැසෙනවා. ඒකට අපි කියනවා විභේදනය කියලා. හරිද? ඊළඟට අවසානට විභාජනය. විභාජනය කියන්නේ මොකද්ද? විභාජනය කියලා කියන්නේ සෛල බෙදීමෙන් නව දරු සෛල ඇතිවීමට අපි කියනවා සෛල විභාජනය කියලා. හරි. ඔය ටික පැහැදිලිද? ඔව් සර්. හරි. ඊළඟට අපිට තියෙනවා ඕකේ අවසාන මාතෘකාව කතා කරන්න සෛල විභාජනය. හරිද? හරි. එතකොට සෛල විභාජනය කියලා කිව්වේ මෙන්න මේ සෛල බෙදීමෙන් නව දරු සෛල ඇතිවීමට තමයි අපි කිව්වේ සෛල විභාජනය කියලා. සෛල විභාජනය ප්‍රධාන ආකාර දෙකකින් සිදු වෙනවා. හරිද? එකක් තමයි ඌනන විභාජනය. අනිත් එක තමයි අනූනන විභාජනය. හරිද? සෛල විභාජනයේ ආකාර දෙකයි අනූනන විභාජනයයි ඌනන විභාජනයයි. පැහැදිලිද? සෛලතර විභාජනය කියලා කියන්නේ සෛල බෙදීමෙන් නව දරු සෛල ඇතිවීමට තමයි අපි කියන්නේ සෛල විභාජනය කියලා. හරිද? සෛල විභාජනයේ ආකාර දෙකයි ඌනන විභාජනයයි අනූනන විභාජනයයි. හරි. අපි මේ දෙකත් කතා කරලා තව විනාඩි 10ක් වගේ කාලෙකින් අපිට පාඩම ඉවර කරගන්න පුළුවන්. හරි. එතකොට අපි බලමු ඉස්සරලාම මේ අනූනන විභාජනය කියන්නේ මොකක්ද කියලා. හරිද? පළවෙනි එක තමයි අනූනන විභාජනය. හරි. මොකක්ද මේ අනූනන විභාජනය කියලා කියන්නේ? අනූනන විභාජනය කියලා කියන්නේ මව් සෛලයේ ඇති වර්ණ දේහ සංඛ්‍යාව හරිද? වෙනසක් නොවි ක්‍රවේනිකව සර්ව සම දරු සෛල දෙකක් ඇතිවන විභාජන ක්‍රමය. හරිද? අනූනන විභාජනය කියලා හඳුන්වනවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ. හරි. හිතන්න සෛලයක් තියෙනවා ද්විගුණ. මේක ද්විගුණ සෛලලත් සිද්ධ වෙනවා ඒක ගුණ සෛලලත් සිදු වෙනවා. එතකොට හැදෙන්නේ තිබුණා වගේම සෛල දෙකක් තමයි ඇති වෙන්නේ. උදාහරණයක් විදිහට අපි ගහක අත්තක් පැල කරනවා. හරිද? ගහක අත්තක් පැල කරොත් මොකද වෙන්නේ? අපි අර පැණි දොඩම් ගහක අත්තක් පැල කරොත් එහෙම පැණි දොඩම් පැලයක්ම තමයි හැදෙන්නේ. නමුත් පැණි දොඩම් ඇටයක් දැම්මොත් මොකද වෙන්නේ? අපි රෝගෙන් පැණි දොඩම් ගහක්ම බලාපොරොත්තු වෙන්න බෑ. හරිද? නමුත් මෙන්න මේ අනූනන විභාජනය. හරිද? එතකොට මව් සෛලයේ තියෙන ලක්ෂණ වලට සමාන ලක්ෂණම තියෙන ශාකයක් තමයි ඇති වෙන්නේ. හරිද? අනූනන විභාජනයේදී මේ ඇති වෙන අපි මේවට කියනවා ජනිතයින් කියලා. හරිද? මෙන්න මේ කට්ටියට අපි කියනවා ජනකයන් කියලා. එතකොට මේ ජනකයන්ට සර්ව සම ජනිතයින් තමයි අනූනන විභාජනයේදී ඇති වෙන්නේ. ජනකයන්ට සර්ව සම ජනිතයන් තමයි අනූනන විභාජනයේදී ඇති වෙන්නේ. හරි. පොඩ්ඩක් ලියා ගන්න අනූනන විභාජනය කියන්නේ මොකක්ද කියලා. මව් සෛලයේ ඇති මව්
සෛලයේ ඇති වර්ණ දේහ සංඛ්‍යාවම දරන මව් සෛලයේ ඇති වර්ණ දේහ සංඛ්‍යාවම දරන ප්‍රවේණිකව සර්ව සම දරු සෛල දෙකක් ඇතිවන විභාජන ක්‍රමය. මව් සෛලයේ ඇති වර්ණ දේහ සංඛ්‍යාවම දරන මව් සෛලයේ ඇති වර්ණ දේහ සංඛ්‍යාවම දරන ප්‍රවේණිකව සර්ව සම දරු සෛල දෙකක් ඇතිවන විභාජන ක්‍රමය. මව් සෛලයේ ඇති වර්ණ දේහ සංඛ්‍යාවම දරන ප්‍රවේණිකව සර්ව සම දරු සෛල දෙකක් ඇතිවන විභාජන ක්‍රමයට තමයි අපි අනූනනය කියලා හඳුන්වන්නේ. මෙන්න මේ විදිහේ විභාජනයක් තමයි අනූනනයේදී සිද්ධ වෙන්නේ. හරිද? මෙන්න මේකේ තියෙන අපිට කෘත්‍ය තමයි අපේ තුවාලයක් සිද්ධ වුණාම. හරිද? එහෙම නැත්නම් මරුණු සෛල ඉවත් වීමේදී සිද්ධ වෙන්නේ අනූනන විභාජනයක්. හරිද? තුවාලයක් සිදු වුණාම එහෙම නැත්නම් මරුණු සෛල ඉවත් වීමේදී සිද්ධ වෙන්නේ අපේ රජිස්ටර්ගේ පාන්ති කීයට තියෙනවද? 8ට සර්.